Good morning, guys. Welcome back to another video. My video is single and chronic. I'm going to tell you about the other thing. I'm going to tell you about the other thing. I'm going to tell you about the other thing. I'm going to tell you about the other thing. I'm going to tell you about the ඒ සැරේ ඒ සතියේ මේ චයිනීස් නිව ඉයර් එකට මෙතන සෙලිබ්‍රේට් කරා මෙතන ඇය ලයන් ඩාන්ස් එකක් එම කරා මෙතන එක එක ෆියුනරල් එකක් මෙතන තියෙනවා ඒ වගේ මෙතන ලොකු ඒරියාවක් හරි ලස්සනයි ඉතින් හැමදේම තියෙනවා මේ අතන පොඩි කඩයක්ත් තියෙනවා අර මේ කැම කඩයක් මේ කැම කියන්නේ මේ පොඩි ගොසර එකක් අතන තියෙනවා අතන මේ බේකරියකුත් තියෙනවා මේ ඉස්සරහ I was able to get a concert. I was able to get an exercise. අමාරුයි අපාර්ට්මන්ට් එක ඇතුලේ හැමෙස්සෙම ඉන්න රූම් එක ඇතුලේ ඉන්න හරිම නිකන් ටිකක් අමාරුයි වගේ හරි උස්ම ගන්න අමාරුයි ෆ්‍රෙෂ් ආය ගන්න එහෙනම් ඉතින් පොඩ්ඩක් මෙතනට ඇවිල්ලා වාඩිල වෙනකොට පොඩ්ඩක් හොඳයි ඉතින් මාර ෆ්‍රෙෂ් මේ හොඳයි ඉතින් මේ මේක තමයි ඒරිය එක ලස්සනයි ටිකක් පරණයි මේ අපාර්ට්මන්ට්ස් මේ ටිකක් මෙතන පොඩ්ඩක් පරණ අපාර්ට්මන්ට්ස් මේවා තාමත් හොඳට මේන්ටේන් කරගෙන යනවා කට්ටිය හරි හොඳයි Oh, the dental negative, dental group, Neptune. Namade Magitina, I think I don't die. Or Isra, Dana, or Tavatina, exercise current machine, Tino, you have a playground, Dakamatina, or Lassana. As we call a Balmago, Matarathina, body, exercise machine saver. I don't die, the all in one Namade Matino, Minnesota, lazy eating. Venamagila, edit a Bastakar and unknown. හැමදේම මෙතනම තියෙනවා පල්ලෙම තියෙනවා ඉතින් හරිම මේ කන්වීනියන්ට් හරි ගයිස් ඉතින් පොඩි වීඩියෝ දැන් ගත්තේ මම යනවා කන්න ආයෙසරත් තව වීඩියෝ කලින් මම ගත්තා දාන්නම් ඔයගොල්ලෝ බලන් ඉන්න එහෙනම් දැන්ට මම තියෙනවා බයි